ආයුබෝවන් සුබම සුබ සන්ධ්‍යාවක්. අලුත් අවුරුද්දේ 2021 වර්ෂයේ දෙවැනි මාසයේ ආරම්භය. දෙවැනි මාසයේ ආරම්භය පෙබරවාරි 1 වෙනිදා සඳුදා දිනේ පස්වරු 3:30ට ඔන්න ඉතින් වෙනදා වගේම අපි සූදානම් ඔබත් සමගින් පැයක් පුරාවට ඔබ සොයන නිදහස ඔබට ළඟා කරන්නට. ඉතින් අදත් අපි සූදානම් ඔබ වෙනුවෙන් නිදහසේ පැය ගෙනෙන්න. අද අපි නැවතත් එකතු වෙලා ඉන්නේ කැන්ඩි සිටි සෙන්ටර් ආයතනයේ කඳුරට සේවා විශේෂ මැදිරි සංකීර්ණයේ ඉඳලා. අද ඉඳන් නැවතත් සූදානම් මෙම ස්ථානයේ ඉඳලා ඔබත් එක්ක නිදහසේ පැයෙන් සජීවීව එකතු වෙන්න. ශකිලයේ අපේ අවුරුද්දේ මාස 12 ගත්තාම මාසෙන් මාසෙට වෙන් වෙච්ච විශේෂ දින තියෙනවා. එතකොට දැන් සාමාන්‍යයෙන් ජනවාරි මාසයට, පෙබරවාරි මාසයට, මාර්තු මාසයට ඒ විශේෂත්වයක් අපි ආරෝපණය කරනවා. පෙබරවාරි මාසය කියන්නේ අපේ අභිමානවත් මාසයක් කියලා තමයි අපි සාමාන්‍යයෙන් හඳුන්වන්නේ. ඔව්, ශ්‍රී ලාංකේය ඉතිහාසය ගත්තාම පෙබරවාරි මාසයට, ඒ කියන්නේ දැන් අද ආරම්භ වන මාසයට පෙබරවාරි 1 වෙනිදා ඉඳන් ආරම්භ වෙන මේ පෙබරවාරි මාසයට අපි දන්න කාලේ ඉඳන් අපි හරි හුරු පුරුදු වචන කිහිපයක් අපිට කනට ඇහෙන මාසයක් තමයි මේ පෙබරවාරි මාසය කියලා කියන්නේ. ඒ අතරින් අපි හැමදාම හොයන අපි ගොඩක් ආස කරන වචනයක් තමයි නිදහස කියලා කියන්නේ. ඉතින් නිදහස කියන වචනේ වැඩියෙන් පාවිච්චි වෙන මාසයක් තමයි මේ පෙබරවාරි මාසය කියලා කියන්නේ. ඔව් ශකිලයි, අපි මෙහෙම හිතමු. මේට හරියටම අවුරුදු 73කට කලින් අද වගේ දවසක මේ රටේ මිනිස්සු, අපේ රටේ මිනිස්සු මොන වගේ හැඟීමක ඉන්න ඇද්ද? තව දවස් 4කින් අපිට නිදහස හම්බ වෙනවා. බ්‍රිතාන්‍ය යටත් විජිතයෙන් අපිට නිදහස හම්බ වෙනවා කියන ඒ හැඟීම ඔවුන් හිතේ කොහොම තියෙන්න ඇද්ද? ඉතින් එදයින් අවුරුදු 73ක් ගත වෙලා අද අපි සූදානම් 73 වන අභිමානවත් නිදහස සමරන්නට 2021 වර්ෂයේ. ඉතින් එවෙනුවෙන් නිදහසේ පැයේ අපේ සුපුරුදු තේමාව නිදහසත් පෙරටු කරගනිමින් අද කැන්ඩි සිටි සෙන්ටර් විශේෂ මැදිරි සංකීර්ණයේදී අපි සූදානම් නිදහස ගැන ඔබත් එක්ක කතා බහ කරන්න. ආයිබෝවන් මෙනුර. අයිබෝවන් අයියේ. ඉතින් අද KCC විශේෂ මැදිරි සංකීර්ණයේ ඉඳන් අපේ යාළුවොත් එක්ක අපි සූදානම් නිදහසේ පැය ඔයාලත් එක්ක එකතු වෙන්න. විශේෂයෙන්ම නිදහසත් එක්ක මම මතක් කරන්නම් COVID-19 වෛරසය ගැනත්. මොකද මේ දවස්වල අපි මොන විදිහට නිදහස සැමරුවත්, මොන විදිහට අවුරුදු සැමරුවත් COVID-19 වසංගතයෙන් බේරෙන්න ඕනේ. ඉතින් ඒ ගැන මම චුට්ටක් මතක් කරලා ඉන්නම්. හැමදාම කියනවා වගේ නිතර දෙවේලේ මුඛාවරණ පළඳින්න. මුඛාවරණ පළඳිනවා වගේම දෑත් පිරිසිදු තියාගන්න, hand sanitizers භාවිතා කරන්න. ඉතින් මේ කාරණා ටික මතක් කරන ගමන් මම සූදානම් හර්ෂන් අයත් එක්කත් ටිකක් කතා කරලා බලන්න. ඔව්, ආයිබෝවන් මෙනුර. මම අපදී පටන් ගත්තෙම නිදහසේ පැයෙන් නිදහස ගැන කතා කරලා. එහෙනම් මම නිදහස ගැන පොඩ්ඩක් தமிழ பாஷாවෙනුත් මතක් කරන්නම්. சுதந்திரம் இன்று இந்த மாதத்திலிருந்து சரியாக 73 ஆண்டுகள் நாம் பின்னால் சென்றால் இன்னும் 4 நாட்களில் எமது மூதாதையர்களுக்கு சுதந்திரம் கிடைக்க காத்திருந்தது. அந்த நாள் அவர்களுக்கு எவ்வாறு இருந்திருக்கும்? இவ்வளவு நாள் பிரித்தானியாவுக்கு அடிமையாகியிருந்த நாம் இன்னும் சரியாக 4 நாட்களில் சுதந்திரத்தை கொண்டாட போகின்றோம். அந்த எண்ணங்கள் அவர்கள் மனதில் எவ்வாறு தோன்றியிருக்கும்? இப்படி பல எண்ணங்கள் தோன்றியிருக்க இன்றும் நாம் இந்த சுதந்திரத்தை பற்றி தான் எமது நிகழ்ச்சியில் முழுவதும் பேச காத்திருக்கின்றோம். தொடர்ந்து இணைந்திருங்கள் எம்முடன். அதே போல தான் இந்த COVID-19 தொற்றை பற்றியும் நாம் எந்நேரமும் உங்களுடன் பகிர்ந்து கொள்ள வேண்டும். இந்த COVID-19 தொற்று எந்நேரமும் சுகாதார அறிவுறுத்தல்களை முறையாக அனுசரித்து நடந்து கைகளை முடிந்தளவு உங்கள் கைகளை கழுவிக்கொள்ளுங்கள். வெளியில் செல்லும் போது உங்கள் முகக்கவசங்களை அணிந்து கொள்ளுங்கள். சமூகத்தில் குறைந்தது 1 மீட்டர் அளவிற்காவது சமூக இடைவெளியை பெண்கள். இப்படி COVID-19 தொற்றுக்கு உள்ளாகுவதற்கான வழிமுறைகளை முடிந்த அளவு தவிர்த்து கொண்டால் இந்த தொற்று நோயை மிகவும் இலகுவாக இலங்கையிலிருந்தும் ஒட்டுமொத்த உலகிலிருந்தும் நமக்கு விரட்டிவிட முடியும். එනම් FM 90.1 107.3 වගේම FM 107.5 අපි ආරාධනා කරනවා ඔබට රැඳෙන්න අපිත් එක්ක කියලා. ඒ වගේම SLBC රේඩියෝ ඇප්, මොබයිල් ඇප් ඔස්සේ ඔබට හැකියාව තියෙනවා අපිව ශ්‍රවණය කරන්න. ඒ වගේම රේඩියෝ ගාඩන් මොබයිල් ඇප් ඔස්සේ ඔබට හැකියාව තියෙනවා අපිව ශ්‍රවණය කරන්න. ඒ වගේම තමයි කැන්ඩි සිටි සෙන්ටර් පරිශ්‍රයට පැමිණෙන්න ඔබට හැකියාව තියෙනවා දෙවන මහලේ ස්ථාපනය වෙලා තියෙන කඳුරට සේවා විශේෂ මැදිරි සංකීර්ණ අසලට ඇවිල්ලා මේ වැඩසටහන් සිදුවන ආකාරය දැක බලා ගන්නත්. එහෙනම් ශකිලයි, අපි අද වැඩසටහන මේ ආකාරයෙන් පටන්ගෙන අපි ඉතිහාසයට යමු. ඉතිහාසයේ ඉඳලා අද දක්වාම ටිකෙන් ටික යමු. කවිදු, නිදහස ගැන කතා කරද්දී අපි මුලදීම වැඩසටහන ආරම්භයේදීම කතා කරේ නිදහස ගැනනේ.
නිදහස ගැන කතා කරද්දී ශ්‍රී ලංකාවේ රාජවංශය ගැන කතා කරද්දී අතීතය ගැන හැරලා බලද්දී ශ්‍රී ලංකාවේ රජකම් කරපු අන්තිම රාජවංශයේ විදිහට මං හරිනම් සඳහන් වන්නේ නායක්කාර වංශය. ඉතින් මහනුවර යුගයේදී රජකම් කරපු නායක්කාර වංශයෙන් තමයි ශ්‍රී ලංකාවේ රාජවංශය අවසන් වෙලා ඉන්පසුව ඉංග්‍රීසින්ට ශ්‍රී ලංකාවේ පාලනය ඔවුන් නතු කරගන්නේ. ඉතින් අපි විස්තර කියනවට වඩා අද වෙනද විදිහටම නදුන් සූදානමින් ඉන්නවා. නායක්කාර වංශය ගැන අපිත් එක්ක නදුන් දන්න දේවල් අපි නොදන්න දේවල් ඒ විස්තර ඔක්කොම බෙදා හදා ගන්න. නදුන්. අද මම කතා කරන්නේ නායක්කර වංශය ගැන. ඉතින් මම යාළුවන්ගෙන් ඉල්ලනවා මං වෙන දවස්වල කතා කරා වගේම රාජවංශ ගැන තමයි මම ඔයගොල්ලොත් එක්ක ගොඩක්ම කතා කරේ. ඉතින් අද මේ නායක්කර වංශය ගැන කතා කරද්දී මම යාළුවන්ට කියනවා නිදහසේ පැයේ අතීතයේ තිබ්බ නිදහස හොයාගෙන 1707ට යමු කියලා. 1707ට යද්දී අපිට ඒ කාල සීමාවේදී හම්බ වෙන රජ කෙනෙක් තමයි ශ්‍රීවීර පරාක්‍රම නරේන්ද්‍ර සිංහ රජුරෝ. ඕගොල්ලෝ ගොඩක් කට්ටිය දන්නවා ඇති ශ්‍රීවීර පරාක්‍රම නරේන්ද්‍ර සිංහ රජුරෝ කිව්වම ඉතිහාසයටත් ඉගෙනගෙන ඇති සිංහලයේ හිටපු අවසානම රජුරෝ කියලා. ඉතින් මේ අවසානම රජුරෝ උනේ කොහොමද කියලා යාළුවෝ දැනගන්නත් කැමති ඇති. ඉතින් මම කතාව කියන්නම් යාළුවන්ට. මෙහෙමයි සිද්ධ වෙන්නේ. ශ්‍රීවීර පරාක්‍රම නරේන්ද්‍ර සිංහ රජුරෝ රජකමින් පස්සේ රජකම බාර ගන්න පුත් කුමාරෙක් ඉඳලා නැහැ ශ්‍රීවීර පරාක්‍රම නරේන්ද්‍ර සිංහ රජුරන්ට. ඉතින් මොකද කරන්නේ? තම බිසවගේ සහෝදරයාට තමයි ඊළඟට රජකම උරුම වෙන්නේ. ශ්‍රී විජය රාජසිංහ රජුරෝ තමයි ඊළඟට රජකම බාරගන්නේ. අන්න එතනින් තමයි යාළුවනේ නායක්කර රාජවංශය පටන් ගන්නෙ. ඉතින් 1739 ක්‍රිස්තු වර්ෂ 1739ත් 1747ත් කියන කාලය තුර රජකම් කරපු රජ කෙනෙක් තමයි ශ්‍රී විජය රාජසිංහ රජුරෝ කියන්නේ. සරණංකර සංඝරාජ හිමියන්ගේ බුද්ධ ශාසනික වැඩ කටයුතු වලට උදව් කරලා තිනවා. ඒ හිමියන්ගේ උපදෙස් පරිදි බුරුමෙන් උපසම්පදා වර්ගණයකට කටයුතු කරා. ඒත් ඒක අසාර්ථක වෙලා තියෙනවා. මදුරේවල උපත තමයි මදුරේවල ඉපිදලා තියෙනවා මේ ශ්‍රී විජය රාජසිංහ රජුරෝ. 1747 අගෝස්තු 11 වන දින මරණයට පත් වෙලා තියෙනවා ශ්‍රී විජය රාජසිංහ රජුරෝ. ඊට පස්සේ මොකද කරන්නේ? මේ ශ්‍රී විජය රාජසිංහ රජුරෝන්ගෙන් පස්සේ ඊළඟ නායක්කර රාජවංශය ඒ කියන්නේ නායක්කර රාජවංශයේ දෙවනිය තමයි කීර්තිසී රාජසිංහ රජුරෝ. ඉතින් ශ්‍රී විජය රාජසිංහ රජුරන්ගෙන් පස්සේ රජකම උරුම වෙන්න කවුරුන් නැහැ. ඊට පස්සේ මොකද වෙන්නේ? ශ්‍රී විජය රාජසිංහ රජුගේ බිසවගේ සහෝදරයාව රජකමට තෝරගන්නවා. ඉතින් මොකද වයස අවුරුදු 16 දී කියලා සඳහන් වෙනවා කීර්තිසී රාජසිංහ රජුරු රජ වෙන්නේ. ක්‍රිස්තු වර්ෂ 1747ත් 1782ත් කියන කාලෙදී තමයි මේ රජකම දරනවා කියලා සඳහන් වෙන්නේ. මේ ඊට පස්සේ සියමෙන් උපසම්පදා භික්ෂූන් වහන්සේලා ගෙනල්ලා උපසම්පදා උත්සවයක් පවත්වනවා. වර්තමානයේ අපිට දකින්න පුළුවන් සියම් නිකාය, ඒ සියම් නිකාය ආරම්භ වෙලා තියෙන එතනින් කියලා සඳහන් වෙනවා. ඊට පස්සේ තමයි මේ වැලිවිට සරණංකර හිමියන් එක්ක මේ බෞද්ධාගමත් එක්ක ගොඩක් සම්බන්ධ වෙච්ච රජ කෙනෙක් තමයි කීර්තිසී රාජසිංහ රජුරෝ කියන්නේ. ඉතින් 1762 ජෝන් ෆයිබර්ස් කියන ඉංග්‍රීසි දූතයාත් එක්ක හමුවකුත් තිබිලා තියෙනවා. ඊට පස්සේ 1760 දී ලන්දේසින් එක්ක කිවිසුමක් අත්සන් කරලා තියෙනවා. උඩරට රාජධානියට මුහුදක් අහිමි කිරීමත් විදේශ රටවල් අතර තියෙන සම්බන්ධතා නැති කිරීමත් තමයි මේ ලන්දේසින්ගේ ඒකායන අරුමන වෙලා තිබ්බේ. ඉතින් ඒවා ප්‍රායෝගිකව ක්‍රියාත්මක වෙන්නේ නැහැ. 1782 දී ජනවාරි 2 වෙනිදා මහනුවරදී මරණයට පත් වෙනවා කීර්තිසී රාජසිංහ රජුරෝ. ඊළඟට යන්නේ රාජාදි රාජසිංහ රජතුමා ගැන. මෙයා ක්‍රිස්තු වර්ෂ 1782ත් 1798ත් කියන කාලේ මේ රජකම් කරනවා. ඊට පස්සේ මේ කීර්තිසී රාජසිංහ රජුරන්ගේ සහෝදරයා තමයි රාජාදි රාජසිංහ රජතුමා. ඉංග්‍රීසීන් මුහුදුබඩ ප්‍රදේශ ලන්දේසීන්ගෙන් අත්පත් කොට ගත්තේ මෙන්න මේ මෙතුමාගේ කාලේ. 1798 ජූලි 26 වෙනිදා මහනුවරදී මරණයට පත් වෙනවා. ඊට පස්සේ එනවා අපි හැමෝම කවුරුත් දන්න මේ රාජ පෙළපත් වලින් අවසානම රජුරෝ ශ්‍රී වික්‍රම රාජසිංහ රජුරෝ 1798ත් 1815ත් කියන වර්ෂ කාලය තුල රජකම් කරලා තියෙනවා.
අපි කතා කරමු ශ්‍රී වික්‍රම රාජසිංහ රජුරුවන්ගේ ඒ රාජකාලයේ සිදුවෙච්ච සිදුවීම්. යාළුවෝ දන්නවත් ඇති, යාළුවෝ නොදන්න කරුණුත් ඇති. ඉතින් රාජකුමාරවරු දෙන්නෙක් ඉඳලා තියෙනවා මේ සියසුනට උරුමකම් කියන. එක්කෙනෙක් කන්නසාමිත් අනිත් එක්කෙනා මුතුසාමි කියන කුමාරයෝ දෙන්නා. උඩරට මහාධිකාරම් පිළිමතලව්වගේ සහායෙන් කන්නසාමි කියන කුමාරයා රජකම හම්බෙනවා. ඊට පස්සේ බාලවියේ ඉදිද්දිම මේ කුමාරයාට රජකම ලැබෙනවා. ඒ කියන්නේ 1782. 1782 ශ්‍රී වික්‍රම රාජසිංහ නමින් රජකම ලබනවා. ඊට පස්සේ දළදා ඔගොල්ලෝ දැන් දැකලා ඇති මහනුවරට ආපුවාම මහනුවර ඉන්න කට්ටිය උනත් දැකලා ඇති දළදා මාලිගාවේ අලංකාරව තියෙන පත්තිරුප්පුව. මේ පත්තිරුප්පුව නිර්මාණය කරන්නේ ශ්‍රී වික්‍රම රාජසිංහ රජු. මේ වගේ මාලිගාවේ තියෙන කිරිමූද මේ වගේ ගොඩක් දේවල් නිර්මාණය කරනවා. අන්තිමේදී මැද මහනුවර නිවසක සැඟව සිටිද්දී රජුරුවන්ව උඩරටයන් විසින් සොයාගෙන ඉංග්‍රීසින්ට බාර කරනවා. ඊට පස්සේ වෙල්ලෝරේ ඉන්දියාවේ වෙල්ලෝරේට අරන් එනවා. 1832 ජනවාරි 30 වෙනිදා වෙල්ලෝරේදී මරණයට පත් වෙනවා. එහෙම තමයි නායක්කර් වංශ පෙළපත ආවේ. ජමාන දීපයයි මගේ මව්බිම ලංකා. ඉඳුනිල් ගඟුලැල් පිජුමින් සැරසු රුව ලස්සන මව් ලංකා. මුතුලැල් සයුරෙන් තේජමාන දීපයයි මගේ මව්බිම ලංකා. උන්නු රාජ රාජ සිංහයන් වන් වූ දූපුතුන් ලෙයින් තදින් නැංවූ මගේ පූජනීය භූමියයි ලංකා. ඉඳුනිල් ගඟුලැල් පියුමින් සැරසු රුව ලස්සන මව් ලංකා. මුතුලැල් සයුරෙන් තේජමාන දීපයයි මගේ මව්බිම ලංකා. ඉඳුනිල් ගඟුලැල් පියුමින් සැරසු රුව ලස්සන මව් ලංකා. මුතුලැල් සයුරෙන් තේජමාන දීපයයි මගේ මව්බිම ලංකා. මහානදී ගලා බැසලා රත්තරම් ගොයම් කරල් පැසිලා ජාතිකානුරාගයෙන් නැරිලා සදා ජීවිතෙන් පුදාරකිව් ලංකා. ඉඳුනිල් ගඟුලැල් පියුමින් සැරසු රුව ලස්සන මව් ලංකා. මුතුලැල් සයුරෙන් තේජමාන දීපයයි මගේ මව්බිම ලංකා. ඉඳුනිල් ගඟුලැල් පියුමින් සැරසු රුව ලස්සන මව් ලංකා. මුතුලැල් සයුරෙන් තේජමාන දීපයයි මගේ මව්බිම ලංකා.
එක් අදත් අපිත් එක්ක ගීත ගායන එකතු වුණේ දනුල සචින්ත මල්ලි. ඉතින් අපි සූදානම් නිදහසේ පැය ඉදිරියටත් ඒ වගේ අලංකාර ගීත තව ගොඩක් අහන්න දකින්න ඔබට හැකියාව තියෙනවා. ශකිලයි දැන් මේ අපි තවත් අපේ ඉතිහාස කතාවේ තවත් වීරෝදාර චරිතයක් ගැන කතා කරන්න තමයි සූදානම. කවිදු මේ පෙබරවාරි 4 ගැන කතා කරද්දි මේ ශ්‍රී ලංකාවේ අපි ලබාගත් නිදහස 1948 පෙබරවාරි 4 වෙනිදා මේ මාතෘ භූමියට ලැබුණු නිදහස ගැන කතා කරද්දි කියවෙන නම් කිහිපයක් තියෙනවා. අපි ඒගොල්ලන්ව හඳුන්වන්නේ ජාතික වීරයන් කියලා. මේ ජාතික වීරයන් අතරිනුත් ඊටමත් ඉහළම ස්ථානයක් ලබා ගන්නා ජාතික වීරයෙක් තමයි වීර කැප්පෙටිපොළ නිලමෙතුමා කියලා කියන්නේ. ඉතින් මේ ජාතික වීරයන් ගැන වර්තමාන පරපුර මේ වර්තමාන සමාජය දන්න කරුණුකාරණා බොහොම අල්පයි. ඒ නිසාම අපි සූදානම් නිදහසේ පැය තුලින් අද වීර කැප්පෙටිපොළ නිලමෙතුමා ගැන තොරතුරු ඔබත් සමග බෙදා හදා ගන්න. යශෝද්‍යා ඔව් අයියේ මේ වීර මොණරවිල කැප්පෙටිපොළ තුමන් ගැන කියනකොට උඩරට නිදහස් අරගලය ඇරඹෙන්නේ 1818 වුණාට මේක මුල් පියවර තියන්නේ 1817 මුල් භාගයේදී. එතකොට මේ ඉතිහාසයේ ලියවෙන ඌව වෙල්ලස්ස සටන රන් අකුරින් තාමත් අපේ හිතේ ලියවිලා තියෙනවා. හිරු නොබසින අධිරාජ්‍යයට එරෙහිව පටන් ගන්න 1817 ඌව වෙල්ලස්ස සටන කොහුකුඹුරේ රටේරාලත් මොණරවිල කැප්පැටිතුමනුත් එකතුව ඒකාබද්ධව තමයි දියත් කරන්නේ. එතකොට මේ විදිහට මේ බ්‍රිතාන්‍යයන්ට එරෙහිව කරන මේ සටනේදී ඌවේ සටන්කාමීන් වගේම කැප්පැටිපොළ මහදිසාවට මේකේ නායකත්වය ගන්න කියලා ඌවේ සටන්කාමීන් ආරාධනා කරනවා. මොණරවිල කැප්පැටිපොළ තුමන් බ්‍රිතාන්‍යයේ කතිර කොඩිය අරගෙන බ්‍රිතාන්‍යයේ ඉංග්‍රීසි කපිතාන්වරයෙකුට දීලා මෙන්න මේ විදිහට කියනවා. තොපගේ මේ කොඩියත් තොපගේ ආයුධත් රැගෙන ආපහු යනවා. තොපගේ තුවක්කු වලින් තොපට පහර එල්ල කිරීම සිංහලයන්ට මදිකමක් කියලා. එච්චර ආඩම්බර ඉතිහාසයක් තියෙන අපි බ්‍රිතාන්‍යයන්ටවත් නොනැමි ඌව වෙල්ලස්සෙන් ඇරබුණු සටන ජාතිය නිදහස පටන්ගත්තු සටන මුළු රටපුරාම විහිදිලා යන්නේ හරියට ලැව්ගින්නක් වගේ. සිංහලයන්ම රටපාවලා දෙනකොට 1818 ඔක්තෝබර් 28 වෙනිදා කැප්පැටිපොළ දිසාව වගේම මඩුගල්ලේ දිසාවත් බ්‍රිතාන්‍ය අත්අඩංගුවට ගන්නවා. ඒ සිංහලයන්ම රටපාවලා දෙන්න පටන් ගත්තු නිසා. 1818 නොවැම්බර් 27 වෙනිදා බෝගම්බර වැව ළඟ මොණරවිල කැප්පැටිපොළ තුමනුත් මඩුගල්ලේ දිසාවත් ඝාතනය කරනවා. මේ විදිහට ඝාතනය කරනකොට කැප්පැටිපොළ දිසාව හැම වෙලේම වගේ පුංචි පුස්කොළ පොතක තමන්ගේ ධම්මපදයෙන් ගාථාවක් තියාගෙන හිටියා. මේ විදිහට ධම්මපදයේ ගාථාව පුස්කොළ පොතේ ලියාගෙන ඉන්න අතරේ මොහු තමන්ගේ ඝාතනය කරන්න වදකයා අසලට එනකොට කියන්නේ නොනවති වදකය මගේ කෙල සිඳ දමව්. ඊට පස්සේ එහෙම කියලා ඉතිපිසෝ භගවා අරහන් කියලා මේ බුදු ගුණ ගයනවා. එතකොට මාතලේ දිසාවේ ඉපදෙන මොණරවිල කැප්පැටිපොළතුමා මාතලේ දිසාව විදිහටම මේ ගමේ තමන්ගේ වෘත්තිය ආරම්භනවා. පස්සේ මොණරවිල කැප්පැටිපොළතුමා මේ ගෙවුණු 2020 නොවැම්බර් 26 වෙනිදාට මොණරවිල කැප්පැටිපොළ දිසාවත් මඩුගල්ලේ දිසාවත් අපේ අතර අපේ ජාතික වීරයෝ විදිහට අපේ මතකයේ තියලා අවුරුදු 200ක් වෙනවා. රාජපක්ෂ වික්‍රමසේකර මුදියන්සේලාගේ බණ්ඩාරනායක මොණරවිල කැප්පැටිපොළ කියන ඒ මහා ජාතික වීරෝදාර චරිතය අදටත් අපේ හිතේ රැඳෙන්නේ ඔහු එතරම් කාලයක් අපිට දුන්නු ඒ නිදහසේ අද අපි ජීවත් වෙන නිසා. කවිඳු අයියේ ඉතින් කැප්පැටිපොළ නිලමෙතුමන් කියන්නේ ශකිලයි යකි ඔය විදිහටම අපේ රටේ අපි ජීවත් වෙලා ඉන්නවා නම් වර්තමානයේ මේ රටේ අපි පොළවේ පය ගහලා ඉන්නවා නම් ඔහුගේ නාමයට අපි අනිවාර්යෙන් ණය ගැති වෙනවා. දළදා මාලිගාවට යන ඔබ අපි කවුරුට වුණත් දකින්න හැකියාව තියෙනවා. මොණරවිල කැප්පැටිපොළ නිලමෙතුමා වෙනුවෙන් සිහි කරලා ඉදි කරලා තියෙන ස්මාරකයේ ඇතුළත එතුමන්ගේ හිස් කබල භූමි දානය කරලා තියෙනවා කියලාත් අදහසක් තියෙනවා. ඉතින් මේ 73 වන නිදහස් සමරන 2021 පෙබරවාරි මාසයේ අපි එතුමන්ට සදා ණයගැතිභාවය
නැවත නැවතත් ප්‍රකාශ කරන්නේ ඔවුන්ගේ අප්‍රතිහත කැපවීමේ හේතුවෙන් වර්තමානයේ අපිට ඉන්න නිදහස් නිවහල් දේශයක් ඉතුරු වෙලා තියෙන හින්දා. ඉතින් මේ ආකාරයෙන් දැන් අපි නායකකාර වංශය අවසන් වෙලා ශ්‍රී වික්‍රම රාජසිංහ රජතුමාගෙන් පස්සේ 1815 දී මහනුවර රාජධානිය ඇතුළු සමස්ත ශ්‍රී ලංකාව ඉංග්‍රීසින් විසින් අත්පත් කරගන්නවා. නමුත් මේ අත්පත් කර ගැනීම සිදු වෙන්නේ යුද්ධයකින් නෙමෙයි. මහනුවර රාජධානිය කවදාවත් යුද්ධයකින් අත්පත් කරගන්නට කිසිදු ආක්‍රමණයකට හැකියාව ලැබුණේ නැහැ. ඔවුන් ලංකාවේ මහනුවර රාජධානිය අත්පත් කරගන්නේ ගිවිසුමක් මාර්ගයෙන්. එහෙනම් පියුම් අපි කතා කරමු මහනුවර ගිවිසුම 1815 උඩරට ගිවිසුම ගැන. ඔව් අයියා. අයියා කිව්වා වගේ බ්‍රිතාන්‍යයන් ලංකාව සම්පූර්ණයෙන්ම අල්ලගන්නේ දෙවතාවකට. ඒ කියන්නේ 1796 දී මුහුදුබඩ ප්‍රදේශ සියල්ල අත්පත් කරගන්නවා. ඉන් අනතුරුව උඩරට රාජ්‍ය අත්පත් කර ගැනීමට ඉංග්‍රීසින් සමත් වෙනවා. අයියා කිව්වා වගේ සටනකින් නෙමෙයි. එක්තරා ගිවිසුමකින් තමයි මොවුන් උඩරට රාජධානිය තමන් සන්තක බවට ඉදිරිපත් කරන්නේ. මේ ගිවිසුමේ මෙන්න මේ විදිහේ වගන්ති අඩංගු වෙනවා. උඩරට රජුගේ සැහැසිකම් නිසා ඔහු උඩරට සිහිසුනේ පහ කෙරෙන බව ඔහුගේ රාජ්‍ය උරුමයන් සම්පූර්ණයෙන්ම අහෝසි කරන බවත් ඉංග්‍රීසීන් සඳහන් කරනවා. ඒ වගේම බ්‍රිතාන්‍ය රජතුමා ඔවුන්ගේ උඩරට රජතුමා විදිහට පිළිගන්න බවත් ඉංග්‍රීසීන් සඳහන් කරනවා. ඒ වගේම අපිට සංස්කෘතියක් අපිට හෙළ උරුමයක් අපේ සිරිත් විරිත් කියලා දෙයක් තිබ්බනේ. අන්න ඒ සියල්ලම ඔවුන් ඉදිරියටත් ආරක්ෂා කරන බවට මේ ගිවිසුම හරහා ඔවුන් පොරොන්දු වෙනවා. ඒ වගේම අපේ නීති රීති මාලාව ක්‍රූර දඬුවම් වලින් අපේ ජනතාව පීඩාවට පත් නොකරන බවට ඔවුන් පොරොන්දු වෙනවා. ඒ වගේම ලංකාවේ ඒ වෙනකොට බුද්ධ ශාසනය දේවාල හා සම්බන්ධ සියලුම දේවල් සියලුම විහාරාදිය නඩත්තු කරන බවටත් මොවුන් පොරොන්දු ලබා දෙනවා. ඒ වගේම ඒවා ආරක්ෂා කරන බවටත් මොවුන් පොරොන්දු වෙනවා. ඉතින් මේ පොරොන්දු එක්තරා විදිහකට පොරොන්දු විතරක්ම වෙනවා. වචන විතරක්ම වෙනවා. අන්න ඒ නිසා තමයි 1815 මේ ගිවිසුමට එරෙහිව 1818 දී කැරැල්ලක් නිර්මාණය වෙන්නේ. උඩරට ජනතාවගෙන් තමයි මේක පටන් ගන්නෙ. 1818 දී උඩරට කැරැල්ලට හේතු කිහිපයක් තියෙනවා. ඒ තමයි අර මං කලින් සඳහන් කරපු ගිවිසුමේ වගන්ති මොවුන් එකින් එක කඩලා දාන්න පටන් ගන්නවා. ඒ වගේම රටවැසියා හිතපු තරම් ඒ කියන්නේ අපේ සිංහලයෝ හිතපු තරම්ම යහපත් පාලනයක් ඉංග්‍රීසීන්ට ගෙනියන්න බැරි වෙනවා. ඔවුන් හිතපු තරම්ම යහපත් පාලකයෝ වෙන්නේ නැහැ. ඒ නිසාම උඩරට ජනතාවට මේ පාලකයන්ගේ දරුණු ක්‍රියාකලාප ඉවසා ගන්නට නොහැකි වෙනවා. අන්න ඒ නිසා තමයි 1818 කැරැල්ල නිර්මාණය වෙන්නේ. නමුත් මේ කැරැල්ල දියුණු තත්වයක තිබෙන්නේ නැහැ. අවියායුධ ඒ වගේම ශ්‍රම බලකාය බොහොම හිඟ තත්වයක තමයි 1818 කැරැල්ලේ නිර්මාණය වෙන්නේ. මේ ආකාරයෙන්. ඉන් අනතුරුව 1848 දී තමයි නියමාකාරයෙන් අපි නිදහස ලබා ගන්නෙ. ඉතින් කවිදු අයියා අපි නිදහස ලබා ගන්නට 1818 බැරි වුණා වගේම 1848 දී අපි හරියාකාරයෙන් අපේ නිදහස ලබා ගන්නවා. ඒ නිදහස තමයි අපි අද වෙනකොටත් සමරන්නේ. ඉතින් එදා උඩරට ගිවිසුමෙන් ලංකාවට වුණු දේ සමන් ලේනින් ගායන ශිල්පියාණන් ඉතාමත් අපූර්ව විදිහකට ගායනා කරා. එහෙනම් අපි ඒක අහලා නැවතත් නිදහසේ පැවැත් එක්ක එකතු වෙමු. වේලාව 5:04යි. මේ සඳුදා කඳුරට ළමා පුවත්. සංස්කරණය සහ ප්‍රකාශය මෙනුර භාෂිත. ප්‍රථමයෙන් සිරස්තල. සාමාන්‍ය පෙළ වෙනුවෙන් විභාග දෙපාර්තමේන්තුවෙන් විශේෂ තීරණයක්. කොළඹ ආනන්ද විද්‍යාලයේ අයිසක් තරඟාවලිය පසුගියදා. ශිෂ්‍යත්ව ප්‍රතිඵල මත සිසුන් ඇතුළත් කර ගැනීම කල් දැමේ. දැන් පුවත් සවිස්තරාත්මකව. කොවිඩ් වෛරසය ව්‍යාප්ත වීමේ අවධානම සැලකිල්ලට ගනිමින් මෙවර සාමාන්‍ය පෙළ විභාගය සඳහා දිස්ත්‍රික්ක 25ටම බෙදී යන ලෙස විශේෂ මධ්‍යස්ථාන 25ක් ස්ථාපිත කිරීමට විභාග දෙපාර්තමේන්තුව තීරණය කර තිබෙනවා.
වෛරසය ආසාදනය වූ සහ නිරෝධායන වෙමින් සිටින අයිදුම්කරුවන්ට මෙම මධ්‍යස්ථානවලදී විභාගයට පෙනී සිටීමට පහසුකම් සලසන බව විභාග කොමසාරිස් ජෙනරාල් සනත් පූජිත මහතා පවසා සිටියා. මෙම මධ්‍යස්ථාන පිහිටුවීම සම්බන්ධයෙන් අවශ්‍ය විධිවිධාන යොදා ඇති බවද පළාත් අධ්‍යාපන අධ්‍යක්ෂකවරු සමග සාකච්ඡා කර ඇති බවද ඒ මහතා වැඩිදුරටත් පැවසීය. කොළඹ ආනන්ද විද්‍යාලය විකාශන ඒකකය සංවිධානය කරන අයිසැක් 2020 සමස්ත ලංකා නිවේදන තරඟාවලිය පසුගිය 30 වැනිදා පැවැත්විනි. සිංහල, දෙමළ, ඉංග්‍රීසි යන භාෂා ත්‍රිත්වයෙන්ම නිවේදන, ක්‍රීඩා විස්තර විචාරය හා සංස්කරණ යන තරඟාංශ සඳහා දිවයින පුරා පාසල් මාධ්‍යවේදීන් රැසක් මේ සඳහා සහභාගී විනි. මෙවර තරඟාවලිය පැවැත්වුවේ මාර්ගගත ක්‍රමයටය. 2020 ශිෂ්‍යත්ව විභාගයේ ප්‍රතිඵල මත 6 ශ්‍රේණිය සඳහා පාසල්වලට සිසුන් ඇතුළත් කර ගැනීමේ කටයුතු කල් දමන බව අධ්‍යාපන අමාත්‍යාංශයේ ලේකම් මහාචාර්ය කපිල පෙරේරා මහතා පවසයි. රටේ පවතින තත්ත්වයේ හේතුවෙන් මෙම තීරණය ගත් බවයි එතුමා වැඩිදුරටත් පවසා සිටියේ. පුවත් අවසන් වීමට පෙර යලිත් සිරස්තල සාමාන්‍ය පෙළ විභාගය වෙනුවෙන් විභාග දෙපාර්තමේන්තුවෙන් විශේෂ තීරණයක්. කොළඹ ආනන්ද විද්‍යාලයේ අයිසැක් තරඟාවලිය පසුගියදා ශිෂ්‍යත්ව ප්‍රතිඵල මත සිසුන් ඇතුළත් කර ගැනීම කල් දැමේ. පුවත් අවසන් ලබන සතියේත් යලිත් හමුවෙමු. නිදහසේ පැත්තෙක් ඔබ නැවතත් එකතු වෙන්නේ කැන්ඩි සිටි සෙන්ටර් කඳුරට සේවා විශේෂ මැදිරි සංකීර්ණ ඉඳලයි අද අපි ඔබත් එක්ක සජීවීව එකතු වෙන්නේ. අපේ නිදහසේ පැය අනිවාර්ය අංගයක් තමයි චිත්‍රපටියක් ගැන පසුවිපරමක් කරන එක. ඒ චිත්‍රපටිය ගැන ටිකක් කතා කරන එක. අද අපේ නිදහසත් එක්ක මේ නිදහස 73 වන අභිමානව නිදහසත් තේමා කරගනිමින් තමයි නිදහසේ පැය ඔබ වෙනුවෙන් ගෙන එන්නේ. අද අපි හිතුවා ටිකක් වෙනස් දෙයක් ගැන කතා කරන්න. මෙනුර දැන් අපි චිත්‍රපටියක් ගැන කතා කරද්දී ඒ චිත්‍රපටියේ කරන ප්‍රධාන තේමාව ගැන කතා කරනවා. අද නිදහසට ගැලපෙනම ඉතාමත් වටිනා චිත්‍රපටියක් ගැන තමයි අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඔවයි නිදහස ගැන කතා කරද්දී ශකිලය කතා කරන්නේ ජාතික වීරයෝ ගැන. ඉතින් මේ පුද්ගලයා ජාතික වීරයෙක් විදිහට තමයි අපි සලකන්නේ. ඉතින් අපි කවුද කියන්නේ නැතුව තෙවුනි නංගිටම ආරාධනා කරමු නිදහසේ පැයේ චිත්‍රපට පසුවිපරම ගැන සාකච්ඡා කරන්න. අද මම කතා කරන්න යන්නේ ජාතික වීරයෙක් ගැන. ඒ කියන්නේ ජාතික වීරයෙක් නිරූපණය කරන කතාවක් ගැන. ඇත්තටම කිව්වොත් මේ කතාවේ නම තමයි නිදහසේ පියා DS. අද අපි මේ සමරන්න යන්නේ අපේ රට නිදහස ලැබී ගෙවන 73 වෙනි වසරයි. අපේ රට නිදහස දිනා ගැනීමේ සටන මෙහෙවීමට ඉදිරියෙන්ම කියවෙන නාමයක් ලෙස මෙට්‍ර ප්‍රථම අගමැති පදවිය හෙබ වූ මහා මාන්‍ය DS සේනානායකින් හඳුන්වන්නට පුළුවන්. මෙරට ප්‍රභූවරයෙකු ලෙස ඉපදී පොදු ජනතාව වෙනුවෙන් දේශපාලනයට පැමිණ එතුමන් අපේ රටේ සිදු කළ සේවය පිළිබඳ යුගයෙන් යුගයට කතා බහට ලක් විය යුතු අතර නිරන්තරයෙන් ගෞරව බහුමානයටත් පාත්‍ර විය යුතුයි. ඩොන් ස්ටීවන් සේනානායකින්ගේ ජීවන කතාව ඇසුරෙන් නිපදුණු කතාවක් තමයි නිදහසේ පියා DS කියන්නේ. මෙහි අධ්‍යක්ෂක හා නිෂ්පාදනය කරනු ලැබුවේ මාලිංග ලොකු හේවා ශූරින් විසින්. විජයදාස රාජපක්ෂ මහතා, දිල්මන් ජයරත්න මහතා, රාජපුත්‍ර වියසිංහ මහතා මෙහි ප්‍රධාන චතුරංග පානවා. ඒ වගේම සාරංග දිසාසේකර මහතා, ලක්ෂ්මන් මෙන්ඩිස් මහතා මෙහි සෙසු චරිතරංග පානවා. ඒ වගේම සංගීතයෙන් පණ පොවන්නේ සමන්ත පෙරේරා මහතා. මේ මුල්වරට 2018 වසරේ ඔක්තෝබර් මාසයේ 13 වෙනිදින් තමයි තිරගත වුණේ. මේ සිංහල සිනමාවේ 1313 වන ශ්‍රී ලාංකේය චිත්‍රපටය වෙනවා. ඔන්න ඉතින් අදට මගේ කතාව අවසන්. ඊළඟ සතියේත් මේ වගේ ලස්සන කතාවකින් නිදහස පැයෙන් මම ඔයාලත් එක්ක එකතු වෙන්නම්. එදස් 948 මහාමාන්‍ය DS සේනානායක මැතිතුමන් අපි කතා කරපු මහාමාන්‍ය DS සේනානායක මැතිතුමන්ගේ ප්‍රධානත්වයෙන් අපිට නිදහසක් හම්බ වෙනවා. ශක්ලයි ඒක අපි හඳුන්වන්නේ ඩොමිනියන් තත්ත්වයේ නිදහසක් කියලා. ඉන් අනතුරුව වර්ෂ 1972 තමයි අපිට පූර්ණ නිදහසක් ශ්‍රී ලංකාවට හිමි වෙන්නේ. එදයින් අනතුරුව අද දක්වාම පෙබරවාරි මාසයේ 4 වෙනිදාට අපි මේ නිදහස අභිමානයෙන් යුතුව සමරනවා. අතීතයේදී අපේ ඒ රණකාමින් සිහිපත් කරමින් අපි නිදහස් දිනේ සමරද්දී වර්තමානයේදී
වර්තමාන අපේ රටේ රණකාමින් යුද්ධ හමුදාව පොලිසිය ත්‍රිවිධ හමුදාව ඇතුළු ආරක්ෂකයන් එකතු කරගනිමින් ප්‍රධාන කරගනිමින් තමයි මේ නිදහස් සමරන්නේ. ඔව් ඉතින් කවිඳු 1948 ඉඳන් මේ 2021 වෙනකම් මේ සමරන ලද නිදහස් උත්සවල් ගැන ඒ වගේම අපි අභිමානයෙන් කතා කරන අපිට හම්බ වුණ මේ නිදහස ගැන වගේම වර්තමානයේ මේ වර්තමාන ශ්‍රී ලංකේ සමාජය තුල තියෙන නිදහස ගැන කතා කරන්නත් අද අපි සූදානම්ින් ඉන්නවා. ඉතින් තවුසරා සූදානම් වර්තමානයේ තියෙන මේ වත්මන් නිදහස ගැන කතා කරන්නට. February 4th is a very important day here in Sri Lanka as we celebrate our Independence Day. Sri Lanka get independence in 1948, February 4th. The Independence Day is also called as the National Day. It is celebrated all over the country through a flag hoisting ceremony, dances and performances. Usually, the main celebration takes place in Colombo, where the president raises the national flag and deliver a national speech. Many national struggles was made in the history of Sri Lanka, and on the Independence Day, all of these are remembered and celebrated. But the independence movement against the British is specially recalled. In the president's speech, he highlights the achievements of the government during the past years, raises important issues and gives a call for further developments. The president also tribute to the national heroes of Sri Lanka, observes 2 minutes of silence in their memory, challenges and vows to eradicate separatism. A great military parade is also made. In recent years, it showcases the power of Army, Navy, Air Force, Police and the Civil Defence Force. And the commitment, bravery, national unity and determination to achieve peace is recalled in the minds of people. And also thanking the people who fought and sacrificed their lives for the country. So we're going to celebrate our 73rd National Day on this coming Thursday. And we know in this present situation we are facing to the COVID-19 pandemic. So we have to celebrate our Independence Day according to the health advisors. So we wish you all an extremely happy National Day. හොඳයි සූදානම ක්‍රීඩා තොරතුරු ගැන කතා කරන්නට ඉතින් කවිදු පසුගියදා නිමාවට පත් වුණා ශ්‍රී ලංකාව සහ එංගලන්තය අතර පැවති ටෙස්ට් තරඟාවලිය ඉදිරියේදී පැවැත්වීමට සූදානම් ශ්‍රී ලංකාව සහ බටහිර ඉන්දිය කොඳු අතර තරඟාවලිය ඒ වගේම තමයි කවිදු තවත් තරඟාවලිය රැසක් පිළිබඳ තොරතුරු ඔබ ගාව තියෙනවා ඉදිරි සති කිහිපයේදී පැවැත්වීමට නියමිත. ඔව් අපි ශ්‍රී ලංකා කණ්ඩායම ඉදිරියේදී සම්බන්ධ වෙන්න නියමිතයි බටහිරින්ද කොදෙව්වන් සමග තරඟ සංචාරයකට 20 තරඟ 3ක් එක් දින තරඟ 3ක් සහ ටෙස්ට් ක්‍රිකට් තරඟ 3ක් ඇතුළු පූර්ණ තරඟාවලියක් පවත්වන්නට නියමිතයි. ඉතින් මේ වෙද්දී බටහිරින්ද කොදෙව්වන් බංග්ලාදේශය සමගයි තරඟ සංචාරයක නියැලී සිටින්නේ. මේ තරඟ සංචාරයේ පළමු තරඟ සියල්ලම ජයග්‍රහණය කරන්නට බංග්ලාදේශ කණ්ඩායමට හැකියාව ලැබෙනවා. ඉතින් බංග්ලාදේශ කණ්ඩායම ඉතාමත් හොඳින් ක්‍රීඩා කරන ආකාරය අපි දකින්න ලැබුණා. ඒ වගේම තමයි අපි මතක් කරන්න ඕනේ ඉදිරියේදී ආරම්භ වන්න නියමිතයි පළමු ටෙස්ට් ක්‍රිකට් තරඟයේ පෙබරවාරි 3 වනදා එළඹෙන බදාදා දිනේදී පළමු ටෙස්ට් ක්‍රිකට් තරඟය ආරම්භ වෙනවා දෙරට අතර චිතගෝන්හිදී. ඒ වගේම දෙවන සහ අවසන් ටෙස්ට් ක්‍රිකට් තරඟය බංග්ලාදේශ සහ බටහිර ඉන්දිය කොදෙව්වන් අතර පෙබරවාරි මාසයේ 15 වෙනිදා ආරම්භ වන්න නියමිතයි. ඒ වගේම තමයි ශකිල අයියා දැන් මේ අපි නිදහස ගැන අද කතා කරගෙන ඉක්මනින්ම ක්‍රීඩාව ගැනත් කතා කරමු. T10 ලීග් එක මේ වෙද්දී පැවැත්වෙනවා දුබයි T10 ලීග්. ඒ සඳහා ශ්‍රී ලංකාවේ ක්‍රීඩකයන් 4 දෙනෙක් මේ වන විටත් සහභාගී වී තිබෙනවා. අපි දකින්න ලැබුණා ඊයේ දිනේදී ශ්‍රී ලංකා ක්‍රීඩකයන් ඉතාමත් හොඳින් තමන්ගේ පන්දු වැවීමේ කාර්ය පිටිකරන කාර්යය ඉටු කරන ආකාරය. ඒ වගේම තමයි අපි තවත් දෙයක් මතක් කරන්න ඕනේ. ඉන්දිය ප්‍රීමියර් ලීග් තරඟාවලියේ රාජස්ථාන් රොයල් කණ්ඩායමේ කළමනාකාරීත්වයට කුමාර් සංගක්කාර ශ්‍රී ලංකාවේ හිටපු ටෙස්ට් ක්‍රිකට් නායක කුමාර් සංගක්කාර තේරීපත් වී ඉඳලා තියෙනවා. ඉතින් අපිට මේවා ඉතාමත් විශේෂයි ක්‍රීඩාව ගැන කතා කරද්දී බලාපොරොත්තු වෙනවා ලබන සතියේත් වෙනස් වෙන අලුත් වෙන උණුසුම් ක්‍රීඩාව ගැන ඔබත් එක්ක කතා කරන්න.
ඔව් එහෙනම් දැන් අපි සූදානම් දැන් නිදහස ගැන අද අපි ගොඩක් දේවල් කතා කරා. හරිෂාන් අපි එහෙනම් දමිළ භාෂාවෙන් මේ නිදහස ගැන කතා කරමු. අපි හැමදාම දමිළ භාෂාවෙන් විවිධ දේවල් කතා කරනවා. අද ටිකක් වෙනස් මාතෘකාවක් කතා කරන්න යන්නේ. හරිෂාන්ට විතරක් නෙමෙයි. හරිෂාන් දමිළ මාධ්‍යයෙන් කතා කරේ ශකිලා අයියා දමිළ මුසුවෙත සිංහල භාෂාවෙන් අද කතා කරන සූදානම්. එනම් ශකිලා අයියා එක්ක හරිෂාන්ට අපි ආරාධනා කරනවා මේ නිදහසේ තවත් වැදගත් දෙයක් ගැන වෙනස් අත්දැකීමක් ගැන ඔබත් එක්ක කතා කරන්න. ශකිලා අයියේ. ඔව් කවිද. අපි හැමදාම නිදහස ගැන කතා කරනකොට අපි කතා කරන අද වුණත් අපි වැඩසටහන පටන් ගන්නකොටම කතා කරේ ජාතික වීරයන් ගැන. අපි හැමදාම කතා කරනවා ජාතික වීරයන්ගේ ඉතිහාස කතාව, උන්ගේ ජීවිත කතාව. මෙන්න මේ වගේ දේවල් තමයි අපි මේ නිදහසත් එක්ක මේ ජාතික වීරයන් ගැන කතා කරන්නේ. හැබැයි අද මායි ශකිලා අයියා හිතුවා පොඩ්ඩක් අද මේ ජාතික වීරයන් ගැන හැමදාම කතා වෙන දේ පොඩි වෙනසක් එකතු කරලා මේ ජාතික வீரයන් අතර තිබ්බ එකමුතුකම ගැන කියලා දෙන්න. ஆம் நண்பர்களே, நாம் இந்த எமது தேசிய வீரர்களை பற்றி பேசும்போது நாம் வருடாவருடம் பேசும்போதும் இந்த சுதந்திர தினத்தில் நாம் இவர்களின் வரலாற்று கதையோ அல்லது இவரின் வாழ்க்கை கதைகளைத்தான் பேசுகின்றோம். ஆனால் இன்று நான் நினைத்தேன் இந்த வரலாற்றில் காணப்பட்ட எமது தேசிய வீரர்களின் ஒன்றிணைந்த இந்த ஒற்றுமையை பற்றி பேசினால் இன்று எமது இளைஞர்களுக்கும் நாளைய நாளில் எமது நாட்டை காக்க இருக்கும் எமது மனிதர்களுக்கும் இந்த கதை மிகவும் தேவையானது ஒரு කදයක් அமையும் என்று. ඉතින් ශකිලායේ අපි කතා කරන්නේ දැන් අපි වැඩසටහනකට කලිනුත් කතා කරා මේ ජාතික වීරයන් අතර තිබ්බ එකමුතුකම ගැන. ඔව් හරිෂාන් පූර්ණ ලෙස ශ්‍රී ලංකාව ඉංග්‍රීසින්ට යටත් වෙන්නේ 1815 වෙනි 1815 ඉඳන් අපේ ජාතික වීරයන් ඔය අද අපි කතා කරන හරි ආඩම්බරයෙන් කතා කරන ජාතික වීරයන් 1815 ඉඳන් 1948 වෙනකම්ම ඒ නිදහස ලබා ගන්න කිසි වර්ගීකරණයක් කිසි ભેදයක් නැතුව එකා වගේ සටන් කරා. අන්න ඒ නිසාම තමයි අපිට 1948 දී ඩොමිනියන් තත්ත්වයට යටතේ අර්ධ නිදහසක් හරි දිනා ගන්නට හැකියාව ලැබෙන්නේ. ඔව් ශකිලා, ඒ වගේ තමයි අපිට උදාහරණ ලෙසින් කියන්න පුළුවන් එක්කුමුතුකමට අපේ මහින්ද හිමියන්, ඒ වගේම පොන්නම්බලම් අරුණාචලම්, ඒ වගේම සිද්ධිලෙපිතුමන්, මේ උදාහරණ අපිට කියන්න පුළුවන් රාශියක්. මෙන්න මේ වගේ අදත් අපේ සහෝදරයන් විදියට එකම කොඩියක් යටට ಜಾති ආගම් ભેද කිසිවක් නොමැතිව ශ්‍රී ලාංකිකයන් ලෙසින් පමණක් අපේ රටේ ජීවත් වුණොත් අපිට අනිවාර්යයෙන්ම මීට වඩා ලස්සන ලංකාව දැක ගන්නට පුළුවන්. ඒ වගේම තමයි එක එක නම් විදිහට වර්ගීකරණය කරලා එක එක කොට්ටාශවලට බෙදලා එහෙම වෙන් වෙනවට වඩා අපි ඔක්කොම මිනිස්සු කියලා හිතලා එකාමෙන්ම හිටියොත් හරිෂාන් අපිට මේ ලැබුණු නිදහස තවත් අර්ථවත් නිදහසක් බවට පත් කරගන්නට හැකියාව ලැබේ. ඒ වගේම තමයි ශකිලා තව දෙයක් අපි මතක් කරන්නටම ඕනේ. ජාතික වීරයෝ ගැන කතා කරන්නේ දැන් අපි 1948ට කලින් හිටපු කට්ටියනේ. හැබැයි දැනුත් අපේ රටේ ජාතික වීරයෝ බොහෝමයක් ඉන්නවා. දැනුත් ඔවුන් ඉතාමත් විශාල ජාතික කර්තව්‍යයක් ඉටු කරමින් තමයි පවතින්නේ. ඒ නිසා අපි එයාලවත් අනිවාර්යයෙන්ම මතක් කරන්නට ඕනේ. ඒ වගේම තමයි 1948 ලබාගත් නිදහස විතරක් නෙවෙයි. දැන් වර්තමානයේදී අපේ මේ මුළු රටටම මුළු ලෝකෙටම බලපාලා තියෙන මේ COVID-19 ව්‍යසනයෙන් අපිට බේරෙන්නටත් පුළුවන්. එකා වගේ හිටියොත් එකාමෙන් හිතලා වැඩ කරොත්. ඉතින් අපි ඒ ගැන මතක් කරන ගමන් හර්ෂාන්
සිඹිමු තුරුලේ ළමැදේ පිරුණේ ආදරේ මගේ ජීවිතේ වගේ උඩ වැඩියා මලේ අපි හැදුනේ වෙලී මව් කුසයේ සමැදී එකරනේ ඉර පුපුරන වාලු තරු පුදින කාලේ හඳ මිය යන වාලු තරු දිලි දිලි ආසේ දෙරණ පුරා පිපුණා මල් සුවඳක් ආවා ඉරිස මත තිබුණා අපි වගේ උඩ වැඩියා මලේ අපි හැදුනේ වැලී මව් කුසයේ සමැදී එකරනේ නිදහසේ පැයත් එක ඔබ නැවතත් එකතු වෙන්නේ. අද නිදහසේ පැය ඔබ වෙනුවෙන් අපි ගෙනෙන්නේ කැන්ඩි සිටි සෙන්ටර් කනුදුරු සේවා විශේෂ මැදිරි සංකීර්ණයේ ඉඳලා. ඉතින් අපිත් එක්ක ගීත ගායනා කරන්නට කීබෝඩ් වාදනය කරන්න එකතු වෙන්නේ ශාන්ත සිල්වස්ත්‍ර විද්‍යාලයේ දනුල සචින්ත මල්ලි. මෙනොර දැන් අපේ මේ ඉතිහාස කතාව ගැන අපි කතා කරගෙන ආවා. නායකකාර වංශයේ පෙළපත අවසන් වීමේ ඉඳලා උඩරට කිවිසුම ගැන ඉන් අනතුරුව කොහොමද උඩරට කිවිසුමෙන් අනතුරුව අපේ නිදහස් වීරයෝ නිදහසේ වීරයෝ ටික ඩී.එස්. සේනානායක මැතිතුමන් නිදහස ලබා ගත්තේ. මේ වගේ පෙලින් පෙළට අපි මේ කතාව අරගෙන ආවා. දැන් මේ කතාවේ අවසන් විනාඩි කිහිපයක් තමයි එකතු වෙන්න සූදානම. ඉතින් ශකිලා අයියා, හදිෂාන්, මෙනොර අපි තුන්දෙනාම අපි එකතු වෙලා හතර දෙනාම මේ කතාව ලස්සන අවසානයක් අපි ලබා දෙමු. ශකිලා අයියේ අවුරුදු 73ක් වෙන අපේ නිදහස ලබාගෙන 1948 පෙබරවාරි මාසේ 4 වෙනිදා අපිට නිදහස හම්බෙද්දී අපි හිතුවේ නෑ අපි ඊට කලින් 1815ට කලින් තිබ්බ තැනට අපිට නැවත යන්න පුළුවන් වෙයි කියලා. නමුත් රාජාණ්ඩු ක්‍රමේ සම්පූර්ණයෙන්ම වෙනස් වෙලා ඉන් අනතුරුව ව්‍යවස්ථාදායක විධායකයක් ඔස්සේ අපේ රට පාලනය වෙනවා. රටේ මිනිස්සු වෙනස් වුණා. මේ වෙනස් වීමත් එක්ක තමයි වර්තමානයේ අපි මේ ලෝකයටම ගැලපෙන ආකාරයෙන් ගෝලීකරණය වෙලා ඉන්නේ. ශකිලා අයියේ අවුරුදු 73ක් වෙච්ච නිදහසේ වර්තමානයේ අපි මේ නිදහස ඇත්තටම භුක්ති විඳිනවද? ඔව් කවිඳු. 1948න් පස්සේ 1948යි 2021යි ගත්තහම හාත්පසින්ම වෙනස් දශක ගණනාවකට පස්සේ අපි ලබන නිදහස සහ අපි විඳින නිදහස කියන්නේ දෙකක්. ඉතින් අද වෙද්දි සමාජයේ යම් යම් විපර්යාසයන් වලට ලක් වෙලා තියෙනවා. එතකොට විවිධ ඔයා කිව්වා වගේ රාජාණ්ඩු ක්‍රමයක් බිඳ වැටලා ප්‍රජාතන්ත්‍රවාදයේ අගය කරමින් ඒ අගය කරන පාලනයක් ඇවිල්ලා තිනවා. ඉතින් ඒත් සමග නිදහසත් වෙන වෙන අර්ථකථන වලට ලක් වෙලා නිදහසත් එන්න වෙනස් වෙනවා. ඉතින් ඒ අනුව මම හිතන විදිහට අපි මම අර ඉස්සෙල්ලා කිව්වා වගේ අපිට ලැබෙන නිදහස සහ අප විඳින නිදහස කියලා කියන්නේ දෙකක්. බේද බින් වෙලා හිටපු අපි නැවතත් එකතුනේ අපි හැමදෙනාම එකතු වෙලා. හරිෂාන්, ඉතින් අපි දමිළ භාෂාවෙනුත් 73 වෙනි නිදහස් සමරන මේ මොහොතේ මේ අභිමානවත් සතියේ අපි කතා කරමු මේ 73 වෙනි නිදහසේ මේ අද දවසේ අපි ඇත්තරම නිදහස් ජාතියක්ද කියන එක. ஆம் கவிது 73 வருடங்களுக்கு பிறகு நாம் இன்று இந்த சுதந்திர தினத்தை பற்றி பேசிக்கொண்டிருக்கும் போதும் நாம் உண்மையிலேயே 1948ஆம் ஆண்டுக்கு முன்னர் எமது மூதாதையர்கள் வாழ்ந்த அனுபவித்த சுதந்திரத்துடன் ஒப்பிடுகையில் இன்று நாம் கட்டாயமாக சுதந்திரத்தை கொண்டாடி கொண்டு தான் இருக்கின்றோம். ஆனால் சில பல பிரச்சனைகள் காரணமாக சில சந்தர்ப்பங்களில் எமது சுதந்திரம் குன்றி போனாலும் நாம் இன்று சுதந்திரத்தை எமக்கு விருப்பமான முறையில் எமது வாழ்க்கையை வாழ்ந்து கொண்டு தான் இருக்கின்றோம். ඉතින් කවිඳු මෙහෙම අපි නිදහස විඳිනකොට අපිට කියන්න පුළුවන් අපි 1948ට පෙර අපි මුතුන් මිත්තන් විඳපු නිදහසට වඩා නිදහසක් අපි අනිවාර්යයෙන්ම දැන් විඳිනවා.
අපි නිදහසට කැමති නිදහස අගයන්න අපි බොහොම ආසයි. ඒකයි අපේ මේ හෝරාව නිදහසේ හෝරාව උනේ. අපි ඔබත් එක්ක හැමදාම නිදහසේ හෝරාවෙන් විවිධ මාතෘකාත් එක්ක කතා කරනවා. හැබැයි වර්තමානයේ ඒ මොන මාතෘකාව කතා කරත් අපිට අනිවාර්යෙන් කතා කරන්න අවශ්‍ය මාතෘකාවක් තියෙනවා. ඒ තමයි COVID-19 මේ ලෝක වසංගතය ගැන. අපි ආරම්භයේදීත් කතා කරා. අවසන් කරන්න කලින් වෙනුර අපි මේ වසංගත තත්ත්වය ගැන අපේ යාළුවන්ට පොඩ්ඩක් මතක් කරමු. ඔවයි නිදහස ගැන කතා කරද්දි දැන් අපි පහුගිය දවස් ටික ඕනටත් වඩා නිදහස වින්දානේ. ඉතින් ඒ නිදහස යම්තාක් දුරකට අපිට ගෙදරට කොටු කරන්න සමත් වුණා මේ කොවිඩ් වසංගතය. ඉතින් ආපහු කොවිඩ් වසංගතය පරද්දන්න ඕන නම් ඉතින් මේ කියන නිදහස අපි විඳින නිදහස ආපහු විඳින්න ඕනේ නම් කොවිඩ්-19 වසංගතේ පරද්දන්න ඕනේ. ඉතින් ඒ වෙනුවෙන් වැඩ කටයුතු අපි අනිවාර්යෙන් කරන්න ඕනේ. නිතර මුඛාවරණ පළඳින්න ඕනේ. දෑත් පිරිසිදු තියාගන්න ඕනේ. සමාජ දුරස්ථභාවය තියාගෙන කොවිඩ්-19 වෛරසය දෙවැනි රැල්ල කොහොම හරි නවත්තලා තුන්වෙනි රැල්ලකට තිත තියන්න තුන්වෙනි රැල්ලක් ආරම්භයක් නොවේවා කියන ඒ බලාපොරොත්තුවත් එක්ක තමයි අපි මේ දවස්වල ජීවත් වෙන්න ඕනේ. ඉතින් ඒ ගැන මතක් කරන්න ඕනේ. ඒ වගේම තමයි දැන් නිදහසේ පැයේ අපි හවස 3:30 ඉඳන් අපේ යාළුවෝ ගොඩාක් දේවල් කතා කරා. ඒ කියන්නේ නිදහස ලැබුණ හැටි, අපි නිදහස ලබා ගන්න සටන් කරපු හැටි, නිදහස අපි විඳින හැටි. ඉතින් මේ දේවල් එක්ක මේ නිදහස කියන කාරණාව අපේ වැඩසටහන, අපේ මේ ළමා වැඩසටහනට ගොඩාක් විශේෂයි. මොකද අයියේ මේ මම නම් ඒ දවස්වල හිටියේ නැහැ. අපේ මේ නිදහසේ හෝරාව ආරම්භ වෙන්න හේතුව වෙලා තියෙන්නේ මේ නිදහස් දිනයක් කියලා තමයි මට අහන්න ලැබුණේ. ඉතින් මේ කතාව එහෙම හරි විශේෂයිනේ. ඉතින් මේ දේවල් එක්ක නිදහසේ පැය සඳුදා කඳුරට නිදහසේ පැය අපිට පෙබරවාරි මාසේ නිදහස් මාසේ ඊටමත් සුවිශේෂී. ඉතින් මේ දේවල් එක්ක අපි සූදානම් ඉදිරියටත් KCC විශේෂ මැදිරි සංකීර්ණයේ ඉඳගෙනම ඔයාලත් එක්ක හැම සඳුදම කඳුරට ගුවන් විදුලියේ නිදහසේ පැයත් එක්ක එකතු වෙන්න. එහෙනම් ශකිලයේ 73 වන අභිමානවත් නිදහස අපි මේ සතියේ සමරන්න සූදානම්. පෙබරවාරි මාසේ 4 වෙනිදා අපි සෞඛ්‍ය ආරක්ෂිතව තමයි මෙවර ඒ සමරන්න වෙලා තියෙන්නේ. අපි හැම ගෙදරකම අපි ජාතික කොඩිය ලෙලල්දවමු. ඒ වගේම අපි හිතමු අපි නිදහස් ජාතියක්ද. ඇත්තටම අපි නිදහස් වෙනවා නම් අපි අතීත මුතුන් මිත්තන්ට ලබා දිය යුතු ගෞරවය අපි අනිවාර්යයෙන්ම ලබා දෙමු. එහෙනම් ශකිලයේ අපි අදට සමුගන්න සූදානම්. ඔව් එහෙනම් පුරුදු විදිහටම සඳ පස්සරු 3:30 ඉඳන් 4:30 වෙනකම් පැයක් පුරාවට ඔබත් සමග රැඳී හිටපු අපි තමයි මේ. මම නදුන් මදුරසිංහ. මම යශෝධ්‍යා රණසිංහ. මම පියොමි කෞශල්‍යා. මම තවුසරා විදානාරච්චි. මම තෙවුනි නවරත්න. මම මෙනුර භාෂිත. මම හරිෂා. මම කමිතු ගවේෂ්. මම ශකිල රශ්මින්. ඉතින් වෙනදා වගේම අපේ වැඩසටහන නිෂ්පාදනය කළේ ඉන්දික විජේසිරි මාමා සහ අනුජ දයාරත්න මහත්මයා. ඉතින් ලබන සතියේ සඳ 3:30ට අපි ඔබව හමු වන බලාපොරොත්තුෙන් අදට සමුගන්නවා. ඉතින් වෙනදා වගේම අපේ වැඩසටහන ලස්සන කරන්න ලස්සන ස්වර අතරේ අපිත් එක්ක සංගීතවත් කරේ අපේ වැඩසටහන සිල්වෙස්තර විද්‍යාලයේ දනුල සචින්ත. ඉතින් සූදානම මේ සතියේට ඔබෙන් සමුගෙන යන්න ලබන සතියේ හමු වෙන බලාපොරොත්තුෙන් අදට සමගන්න ඔබ සියලු දෙනාටම සුබම සුබ සතියක්. ආයුබෝවන්. පහන් වී මෙත් මල් පිපිලා මුදිතා
එළදෙරන ජන ජයතු ජය මංගලානි එළදෙරන ජන ජයතු ජය මංගලානි බුද්ධානුභාවීන සිත්නෙත් පහන් වී මෙත් මල් පිපීලා මුදිතා ජලාසේ නංවා ප්‍රබාලෝ තුරා රශ්මි මාලා එළදෙරන ජන ජයතු ජය මංගලානි එළදෙරන ජන ජයතු ජය මංගලානි රුංගාවලීරාව ප්‍රතිරාව නංවා බන්දා ප්‍රසංසා ජය කීතු කීරි දසතින් ගලාක්ෂීර පායාස ධාරා එළදෙරන ජන ජයතු ජය මංගලානි එළදෙරන ජන ජයතු ජය මංගලානි බුද්ධානුභාවීන සිත්නෙත් පහන් වී මෙත් මල් පිපීලා මුදිතා ජලාසේ නංවා ප්‍රබාලු තුරා රශ්මි මාලා එළදෙරන ජන ජයතු ජය මංගලානි එළදෙරන ජන ජයතු ජය මංගලානි